ලංකාවේ යෝධමාලේ ගස් දෙබලක බයන කියලා හිර කරලා වලස් ගුහාවක්. එබේ කියලා. සමහර ලාවට ඇබේ කියලාත් කියනවා. දොලක උපත විල්ලලියා යෝධ බිසෝ කොටුව වෙඩිපාරව. තුන්දෙනාම හොස්පිටල් ගෙනිච්චා කියලා කිඹුලෙකුගේ ගෙදර දොරකඩ උඩට වෙඩි තියාගෙන කූල් එකේ ඉන්න කිඹුලෙක්. කැලේ හැංගුණු ඉතිහාසයේ මහා පුදුමේ ලංකාවේ සෙරෙන්ගෙටියේ අධ්‍යයන් වස්ගමුවට. හැබැයි සාමාන්‍ය කෙනෙක් ගියාම දකින්න වස්ගමුවට නෙමෙයි. ගියත් නොදකින්න වස්ගමුවට. අපි මේ වීඩියෝ එක ගියත් නොදකින්න නැත්තම් අන්සීන් වස්ගමුව කියලා කිව්වේ හේතු කීපයක් හින්දා. අපි මේ ගමනේදී වස්ගමුව වනෝද්‍යානයේ සාමාන්‍යයෙන් කෙනෙක් යන්නේ නැති ඉතා ඈත පැතිවලට යනවා. අවුරුද්දේ බොහොම සීමිත කාලයකදී විතරක් 4-wheel drive වාහනයකින් විතරක් යන්න පුළුවන් ඈත තැන්වලට යනවා. විශේෂ අවසරයක් මත වනෝද්‍යානයේ ඇතුලේ පයින් යනවා. එහෙම ගිහින් වනෝද්‍යානයේ සමීපව දකින්න. ඒ විතරක් නෙමෙයි. නිදන් හොරුන්ගේ, දඩයක්කාරයන්ගේ, කැලෑපාළුවන්ගේ අඩවියට යනවා. යනවා විතරකුත් නෙමෙයි. එක කැලෑපාළුවෙක් අල්ලගෙනත් එනවා. යන් එහෙනම්. කතාවේදී අපි ආගීතයන් ගැන අදහසක් ගන්න ලේසි වෙන්න වස්ගමුව වනෝද්‍යානය ගැන මූලික කාරණා දෙක තුනක් බලාගෙන යමු. මේ වස්ගමුව ජාතික උද්‍යානය මහවැලි ව්‍යාපෘතිය යටතේ 1984 දී ජාතික වනෝද්‍යානයක් හැටියට පිහිටවපු එකක්. ඊට කලිනුත් මේ ප්‍රදේශයේ රක්ෂිත භූමියක් තමයි. හැබැයි දන්න විදිහට සංචාරයට අවසර තිබිලා නැහැ. දැඩි රක්ෂිතයක් විදිහට තමයි තිබිලා තියෙන්නේ. තව ඉන්ටරෙස්ටිං දෙයක් තමයි මේ වස්ගමුව ප්‍රදේශයට නම වැටිලා තියෙන්නේ වලස්සු ගොඩක් ඉන්න හින්දා. ඉස්සර වලස්ගමුව කියලා පස්සේ ක්‍රමයෙන් වස්ගමුව වුණා කියලා තමයි කියන්නේ. මේ තියෙන්නේ වස්ගමුව වනෝද්‍යානයේ සිටියම. දකුණු අත පැත්තෙන් මහවැලි ගඟිනුත් වම් අත පැත්තෙන් අඹන් ගඟිනුත් සීමා වෙච්ච වර්ග කිලෝමීටර් 283ක විතර භූමි ප්‍රදේශයක්. ඒ කියන්නේ නිකන් යාල වනෝද්‍යානයෙන් තුනෙන් එකක් වගේ. දැන් අපේ කතාවට යමු. වස්ගමුව වලස්සුන්ට වගේම අලින්ටත් ප්‍රසිද්ධයි. ඒකට ලොකු හේතුවක් වෙන්නේ නැති අලින්ට ඕනි කරන සම්පත් යහමින් තියෙන එක. ඒ කියන්නේ තනබිම්, වනාන්තර, වතුර, ඉඩකඩ. මේ ඒ වගේ එක තනබිමක් කඳුරු පිටියේ. වස්ගමුවට දිග වියලි කාලයක් තියෙන හින්දා මේ තනබිම් බොහොමයක් ඒ වියලි කාලෙදී වේලිලා යනවා. හැබැයි මේ තනබිම් වල වුණත් මේ කරඹ, මලිත්තන් වගේ ගස් වර්ග ඒ වියලි කාලේ දරාගෙන දිගටම කොළ පාටින් ඉන්නවා. ඒ කාලෙට මේ තනබිම් වල තියෙන වෙනස්ම ලස්සන. මේ වියලි තනබිමේ වුණත් සමහර තැන්වල වනසත්තුන්ගේ මහා මාර්ග සටහන් වෙලා තියෙනවා. මේ එහෙම මහා මාර්ගයක ගිය වලසෙක් තියාගෙන ගිය සලකුණ. ඊළඟට මේ තියෙන්නේ අපේ පිරිසේ කුඩා ශීලපායින් අධ්‍යයනය කරන කණ්ඩායම හැන්දෑවේ තියපු මේ උපකරණය රෑ ඒ පාරේ ගිය මහා ශීලපායි සමාජිකයාට පෑගිලා රොටියක් වගේ වෙලා තියෙන හැටි. අලි වැඩ. හොඳ වෙලාවට ඒ අවස්ථාව වෙනකොට මේකට පොඩි ශීලපායි සතෙක් අහුවෙලා තිබුණේ නැහැ. මේ වගේ මීමුන් කංචුවක් මේ වියලි තනබිමේ ඉන්නකොට හරියට අප්‍රිකානු සවානාවක් වගේ පේනවා. අර අප්‍රිකාවේ සුප්‍රසිද්ධ සෙරෙන්ගෙටි වනෝද්‍යානය වගේ වස්ගමුවේ කඳුරු පිටියේ මේ පෙනුමට ලංකාවේ සෙරෙන්ගෙටිය කියලා කියන්නත් පුළුවන්. දැන් මෙහෙම වේලිලා තිබුණාට ආයේ වැහි කාලේ එනකොට මේ තනබිම් ඔක්කොම ආයේ නිල්ල ගහලා එනවා. ඒ කාලේට වස්ගමුව හරිත ලෝකයක්. බැලුව අත කොළ පාටයි. ඒ කාලෙට ඉතින් අලින්ටත් යහමින් කෑම. ඒ වුණාට සමහර පැතිවල තනබිම් වියලි කාලෙදී වෙන අනතුරකට මුහුණ පාන. ගින්දර. මේ සමහර ගිනි ගැනීම් ස්වාභාවික හේතු හින්දා පටන් ගන්නවා වෙන්න පුළුවන්. හැබැයි තව සමහර ඒවා අවට තියෙන ගොවිබිම් වල කෙරෙන ගිනි තැබීම් හින්දා පැතිරිලා එන ඒවා වෙන්නත් පුළුවන්. වනෝද්‍යානයකට ඇත්තටම ගින්දර හොඳයි නරකයි දෙකම ගේනවා. පාලනයක් ඇතුව කරනවා නම් ගින්දර වනෝද්‍යාන මැනේජ් කරන්න පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි දැන් වෙන්නේ එහෙම නෙමෙයිනේ. ලැබුගිනි විදිහටනේ පැතිරිලා යන්නේ. ඒක හානි කරයි. ඔන්න අපි වෙන තැනකට යනවා. මේ වස්ගමුව වනෝද්‍යානයේ සෑහෙන ඇතුළට වෙන්න තියෙනවා හතරමං හන්දිය කියලා තැනක්. ඒ හරිය ගල් කඳු පරිසරයක් තියෙන. කන්ද තනි කරම තනබිම. ඒකේ තියෙනවා වලස් ගුහාවක්. දැන් අපි සමීක්ෂණයකටනේ වනෝද්‍යානයේ ඇතුළේ මෙහෙම පයින් යන්නේ. එතකොට මේ හතරමං හන්දිය ගමනේදී අපේ පොඩි කණ්ඩායමට ආරක්ෂාව සැපයුවේ වනජීවී දෙපාර්තමේන්තුවේ ගාමිණී. බොහොම කැපවීමක් තියෙන එඩිතර ක්ෂේත්‍ර නිලධාරියෙක්. තව ඉස්සරහදී ගැන බලන්න පුළුවන්. වලහා හිටියොත් කඩාගෙන පනින්න පුළුවන් කියලා පරිස්සමෙන් යමු කියලා ගාමිණී ඉස්සරහින් ගියා. වලහා හිටියේ නෑ. හැබැයි සලකුණු නම් බොහොම තිබුණා. කොහොමත් වස්ගමුව ඇවිදිනකොට හුඟක් තැන්වල වලස් සලකුණු හම්බ වෙනවා. මේ බලන්නකො මේ හීනි ගස් දිගේ පවා උඩට යනකම් වලස්සු නැගපු බව පේන නිය පාරවල් තියෙනවා.
ඊළඟට තව සෑහෙන තැන්වල වේයෝ කන්න බිඳපු හුඹස් හම්බ වෙනවා. මේ මහ කැලේ ඇතුලේ එහෙම බිඳපු හුඹහ වේයෝ පස්සේ අලුත් වැඩියා කරගෙන හොඳට පේනවා ඒ වෙනස. මහ කැලේ කිව්වහම වස්ගමුවේ ඒ කාණ්ඩයට වැටෙන ඒ උස වනාන්තර වර්ග දෙකක් තියෙනවා. මේ එකක් වියලි මිශ්‍ර සදාහරිත වනාන්තර. නැත්නම් මිශ්‍ර සදාහරිත වනාන්තර. වියලි කාලෙට ඒ වනාන්තරවල තියෙන ගස් වර්ග ගණනාවක කොළ හැලෙනවා. හැබැයි අනිත් ගස් වර්ග දිගටම කොළ පාටේ ඉන්නවා. ඒකයි අර වියලි මිශ්‍ර සදාහරිත කියන්නේ. දැන් මේ වනාන්තරයේ අර පුංචි ගස් අතරේ එයින් එක ගහක කූඩුවක් හදපු නිල් මැසි මාරාවක් තියෙන කුරුල්ලා පේනවාද ඈත? ලස්සන පුංචි කුරුල්ලෙක්. හැබැයි ඕනියට වැඩිය ලං වෙන්න බෑ පින්තූර ගන්න. මොකද එයා බිත්තර රකින්න. එයා කලබල වුණොත් බිත්තර දාලා පියාඹල යනවා. ඒක බිත්තර වලට හොඳ නැහැ. ඒ කාලේ මට තිබුණේ ඈත ඉඳලා අහුම කුරුල්ලෙක්ගේ පින්තූරයක් ගන්න පුළුවන් කැමරාවක් නෙමෙයි. පුංචි කැමරාවක්. ඒ නිසා මම මොකද කළේ? ගස් දෙබලක බයිනොකියුලර් හිර කරලා ඒකට කැමරා එක තියලා පින්තූර ගත්තා. මේ තියෙන්නේ ඒ පින්තූර. අව ඉස්සරහදී වලට පෙන්නන විල්මිටි යාලි, කොක්කේ බේකින්බුලා සහ තව පින්තූර ගොඩක්. ඔය විදිහට ගත්තේ. බලන්නකෝ ඔය මිශ්‍ර සදාහරිත වනාන්තරවල මෙහෙම තැනුත් තියෙනවා. මේ පසේ රඳවගෙන තියෙන වතුර කාන්දු වෙලා ඇවිල්ලා පුංචි දිය පාරක් හැදෙන තැන. දොලක උපත. එතකොට මේ තියෙන්නේ එහෙම හැදුණු දොල පාරක්. බලන්නකෝ වතුර. මේ වියලි කලාපීය වනාන්තරයේ වුණා මොන තරම් පැහැදිලි. පැහැදිලි විතරක් නෙමෙයි. වියලි කලාපය කියලා හිතන්නවත් බැරි තරමට වතුර සීතලයි. කොටින්ම අපි අපේ වතුර බෝතල් ඒ වතුරේ ගිල්ලලා කූල් කරගත්තා. ෆ්‍රිජ් එක තරමට කූල් වෙනව නෙමෙයි. නමුත් සෑහෙන සීතල වතුර බොන්න පුළුවන්. මෙතන ගල් ලමුණක් කියලා කියන්නේ. මේක තනිකරම ස්වාභාවික පිහිටීමක්ද? එහෙම නැත්නම් එහෙම ස්වාභාවික පිහිටීමකට තවත් ගල් එකතු කරලා දැනනි මිනිස්සු හදපු එකක්ද දන්නේ නැහැ. ඒක කොහොම වුණත් මේ වස්ගමුව වනෝද්‍යානයේ ඇතුලේ ඒ පැරණි ඉතිහාසයේ කතා කියන තැන් ගොඩක් තියෙනවා. අපි එහෙම එක වැදගත්ම තැනකට පස්සේ යමු. මේ යුදගනා පිටියත් එහෙම එකක්. ජනප්‍රවාදයේ හැටියට දුටුගැමුණු රජුරුවන්ගේ සේනාව යුද්ධ කරපු තැනක් කියලා තමයි කියන්නේ. දැන් මේ පිටියේදී මට හම්බුණා මෙන්න මේ වගේ අමුතු හැඩයක් තියෙන බොරළු කැට. ඒවා ඇත්තටම කබොක් වගේ ගල් වර්ගයක්. කබොක්ම වෙන්නත් පුළුවන්. මේ බලන්න කොච්චර වටකුරුද කියලා. එතකොට මේවා මේ වගේ මේ රවුම් හැඩේ ගත්තේ පැරණි මහා ගම් වතුර වල හින්දාද? එහෙම නැත්නම් වෙන මොකක් හරි හේතුවක් හින්දාද කියන එක පැහැදිලි නෑ. අර කැලේ හැංගුණු ඉතිහාසයේ මහා පුදුමයට යන්න කලින් මෙන්න මේක බලන්නකෝ. මේ විල්මිටිය. පැරණි කුඹුරු යායවල් වැව් ක්‍රමයෙන් වගුරු බිම් බවට පත් වෙමින් හැදිච්ච ස්වාභාවික තන බිමක්. මේ විල්මිටිය හාලෙවත් හරිම රසයි. ඒ වගේම අස්කමු වනාන්තරයේ වල් වීතාම තියෙනවා. ඒ කියන්නේ අර වයිල්ඩ් ටයිප් එක වල් දර්ශය. මේ අපේ පිරිසේ පැලෑටි අධ්‍යයනය කරන කණ්ඩායමට හම්බුණු වල් වී නිදර්ශනයක්. එහෙම වල් වී තමයි සමහර විට අවුරුදු 30-40000කට කලින් ක්‍රමක්‍රමයෙන් ගෘහාශ්‍රිත කරලා ඔය අපේ සාම්ප්‍රදායික වී වර්ග බවට පත් වෙලා තියෙනවා. එතකොට මේ වල් වී ලංකාවේ ජෛව විවිධත්වයේ ඉතාම වටිනා කොටසක්. දැන් ඔය විල්මිටිය එහෙම ඔහොම ක්‍රමක්‍රමයෙන් තනබිම් බවට පත් වෙමින් ගියාට ඒ තරමටම පරිවර්තනය වෙච්ච නැති විල් තාම තියෙනවා. ඒවට වස්ගමුව පැත්තේ කියන්නේ එබේ කියලා. සමහර ලාවට ඇබේ කියලා කියනවා. කොක් එබේ වවුල් එබේ නැත්නම් කොක් ඇබේ වවුල් ඇබේ එහෙම කියනවා. මේ එහෙම එකක කඩාගෙන වැටුණු කුමුක් කොටයක් උඩ කූල් එකේ ඉන්න කිඹුලෙක්. කිඹුල්ලු ඔහොම කට අරගෙන ඉන්නේ ඇඟ කූල් කරගන්න. තව සමහර විල්වල වැවෙන ජලජ පැලෑටි අලින්ට බොහොම ප්‍රියයි. ඒ වගේ මේවා පෝෂණ ගුණයනුත් ඉහළයි කියලා තමයි කියන්නේ. හැබැයි මෙයාගේ මේ දේහධාරී පෙනුමට හේතුව ඒක විතරක්ම නෙමෙයි. මේ ප්‍රදේශයේ කොහොමත් අර ලංකාවේ යෝධමාලි හැටියට නම් කෙරලා තිබුණු විල්ලලියා කියන දර්ශය වාර්තා වෙච්ච ප්‍රදේශය. ඉතින් වස්ගමුව පැත්තේ යාලි යෝධ අලි වෙන එක ඒ වගේ පරිණාමික කාරණයක් කියලා කියන්නත් පුළුවන්. මෙයා සද්දන්ත වීමට තව හේතුවකුත් තියෙනවා. මෙයා නිතර අවට ගොවිබිම් වලට පැනලා පෝෂදායක භෝග වර්ග ආහාරයට ගන්න මදාවි අලියෙක්. ඒකින්ද යාට පෝෂදායක ආහාර නිතරම හම්බ වෙනවා. එයා හැම ගම්වලට පයින් ප්‍රමාණය ගැන හොඳ අදහසක් ගන්න පුළුවන්. එයාගේ ඇඟේ තියෙන වෙඩි පාරවල් ටික බැලුවම. ඔය පුංචි ගැට වගේ ඇඟ පුරාම තියෙන්නේ වෙඩි පාර. දැන් මෙයා මදාවි අලියෙක් කිව්වනේ. අපි මෙයාව බලලා මෙතනින් ගිහින් විනාඩි 15ක් ගියේ නෑ. මෙයාව පාරේදී හදිසියෙ හම්බෙලා තිබුණා සංචාරකයෝ ආපු ලොරියක. ප්‍රතිඵලය දරන. මේ ලොරියේ ඉස්සරහට හිටපු 3 දෙනාම හොස්පිටල් ගෙනිච්චා කියලා තමයි කිව්වේ. අලිත් එක්ක බොහොම පරිස්සම් වෙන්න ඕන. ඒක පාකේක ඇතුළේ වෙන්නත් පුළුවන්, එළිය වෙන්නත් පුළුවන්. ඒ අලින්ට නිසි ගෞරවය දීලා වැඩ කරන්න ඕන.
ඉතින් එහෙම දරුණු අලියෙක් හම්බුනොත් පරිස්සම් වෙන්නේ කොහොමද කියන එක ගැන විස්තර ගොඩක් තියෙනවා අපේ මෙන්න මේ වීඩියෝ එකේ. මේ වීඩියෝ එක අන්තිමට ඒක අපිය වෙනවා. ඒක බලන්න. දැන් අපි අර ඉතිහාස පුදුමයට ලං වෙලා ඉන්නේ. එහෙම යනකොට මේ ලඳු කැලේ ASCII මෙන්න මේ දේ හම්බුනා. මේක තව පුදුමයක්. දැන් ඔයාලට හිතේ මේක බිත්තරයක්. මොකද්ද මේකේ තියෙන පුදුමේ? පුදුමේ බිත්තරයටත් වැඩිය ඒ බිත්තරේ තියෙන කූඩුව. දැන් ඔයාලා බලන්න එක්කෝ කූඩුවක. ඔය පොළොවේ කොළරළු ටික අතු ගාලා හිස් පොළොව මතු කරලා තියෙන්නේ. ඒක තමයි කූඩුව. මේ බිම්බස් එකකේ කූඩුව. අපේ ඉතිහාස පුදුමේ තමයි මාළගමුව වැව. අපි යන්නේ එතනට. ඒකට යන්න මේ කරපනෑල්ල ක්‍රොස් කරන්න ඕන. අපි ඒක ක්‍රොස් කළේ මෙන්න මෙහෙම. අධිකම වේලි කාලේ වතුර බිඳක් නැති කාලේ 4 wheel තියෙන වාහනයකින් කරපනෑල්ල ක්‍රොස් කරලා ඕනි මාළගමුව වැවට යන්න. අපේ පිරිසේ ආනන්දගේ වාහනේ ඒකට හොඳට සෑහෙනවා. මෙන්න විශාල මාළගමුව වැව. වල් බිහි වෙලා. වැව් පතුල අද වැව් පිටියක් වෙනවා. පරිසර පද්ධති ගණනාවක් ඇති වෙනවා. මේ අනුරාධපුර යුගයේ හදපු වැවක්. සියවස් 23ක් විතර පරණයි. දුටුගැමුණු රජුගේ සහෝදර සද්ධාතිස්ස කුමාරයා තමයිලු මේ වැව කරවලා තියෙන්නේ. මේකේ ලොකුම පුදුමේ මේ යෝධ බිසෝ කොටුව. සමහර විට මේ ලංකාවේ ලොකුම බිසෝ කොටුව තියෙන වැව වෙන්නත් පුළුවන්. හැබැයි පේනවා. ඒ වටිනාකම් කිසි දෙයක් තේරෙන්නේ නැති අයත් ඉන්නවා. නිදන් හොරු මේ බිසෝ කොටුවේ පතුලේ තිබුණු ගල් පුවරුව පුපුරවල. කොහොම වුණත් බලන්නකො ගල් බෝරකටවත් හොලවන්න බැරි වෙච්ච මේ යෝධ බිත්ති. සියවස් ගානක් තිස්සේ ඒ ගල් බිත්ති අතරින් තෙරපි ඇතුළට ආපු අර වැව් බැම්මේ මිශ්‍රණයේ හැටි හරියට නිකන් මැටි කොන්ක්‍රීට් එකක් වගේ පේනව නේද? පර්යේෂණ වලට නම් මොන තරම් දේවල් මේ බිත්ති වල තියෙන මේ යෝධ ගල් පුවරු හරියට ෆිට කරලා තියෙන්නේ මේ වගේ යෝධ ගල් ඇන පාවිච්චි කරලා. බලන්නකො ඒ තාක්ෂණය. අනිත් එක ඒ තාක්ෂණය ගොඩනගන්න හේතු වෙච්ච චින්තනය මොනවාරි විශිෂ්ට විද්‍යාවක් තිබිලා තියෙනවනේ. ඒක මතනේ මේ දේවල් කරලා තියෙන්නේ. මේ තියෙන්නේ වැවේ රළපණාව. ඒ කියන්නේ වැවේ වතුරෙන් පොඩි රැලි වලින් වැව් බැම්මට සිද්ධ වෙන හානිය වළක්වන්න අතුරපු ගල් ලයිනින් එක. සියවස් 23ක් විතර තිස්සේ තාමත් තියෙන. මේ තියෙන්නේ වැවේ වතුර කුඹුර වලට ගෙන යන්න නිදහස් කරපු ඇලේ මුල් කොටස. වේගයෙන් එන වතුරෙන් හානි නොවන විදිහට ගල් වලින් ලයිනින් කරලා හදලා තියෙනවා. මේක පුරාවිද්‍යා කෞතුකාගාරය. එතන සංරක්ෂණය කරලා වනෝද්‍යානයේ ප්‍රධාන ආකර්ෂණයක් විදිහට පවත්වාගෙන යන්න පුළුවන් වටිනා තැනක්. අපි වැවහරහා ගියා. තාමත් වැහිකාරයට වතුර රැඳෙන තැන් තියෙනවා කියලා පේන්න තියෙනවා. ඒ වගේම අලි, ගෝන්නු වගේ ලොකු සත්තු ගැවසෙනවා කියන එකත් පේන්න තියෙනවා. ඒ වගේම දඩයක්කාරයෝ ගැවසෙනවා කියන එකත් පේන්න තියෙනවා. මොකද මේ වැව තියෙන්නේ උද්‍යාන දොරටුවේ ඉඳලා කිලෝමීටර් 40ක් විතර මග ගෙවාගෙන යන්න ඕනි තරම් දුරක. ලේසියෙන් යන්න බැරි තැනක. ඉතින් දඩයක්කාරයන්ට නිදන් හොරුන්ට හරි නිදහස්. සත්තු මේ වැව් පිටියට බහින අඩිපාර එල්ල කරලා කඳම් බැඳපු ලී කරු අපිට හම්බ වුණා. ඒ සංචාරයට විරුද්ධ කළාම ඔය වගේ නීති විරෝධී කටයුතු සෑහෙන අඩු වෙනවා. ඔන්න වස්ගමුවේ වනාන්තර වර්ග වලින් මම නම් කැමතිම වනාන්තර වර්ගය. ගංගාධාර වනාන්තරය. මහවැලි ගඟේ ඉවුරු දිගේ තියෙන පටු පටියක් විදිහට තමයි මේ ගංගාධාර වනාන්තරය තියෙන්නේ. හරිම සුවිශේෂී පරිසර පද්ධතියක්. මේ මහ වේලි කාලේ පවා මේ වනාන්තරයේ ඇතුළ හරිම සිසිල්. සම්පූර්ණයෙන්ම වගේ කොළ පාට. හැබැයි බිම ඝන වියලි කොළ තට්ටුවක්. මේ පොරෝ කැඳති පැටිය විතරක් නෙමෙයි. අපිට මේ කැලේදී රෙඩ් ෆේස් මල් කොහ, වතරතු මල් කොහ එයත් හම්බ වෙනවා. රෙඩ් ෆේස් මල් කොහ කියන්නේ ලංකාවට ආවේනික ඒ වගේම කලාපයේ බහුලව හම්බ වෙන කුරුල්ලෙක්. එහෙම වෙලත් එයා ඉන්නේ සිංහරාජ වගේ ලොකු වනාන්තරවල. ඒ මේ රිවරයින් ෆොරස්ට් එක නැත්තම් ගංගාධාර වනාන්තරේ එයා ඉන්නේ. සමහර තැන්වල මේ බ්ලූ ග්ලාස් ටයිගර් වගේ සමනළු පිරීලා හිටියා. හැබැයි ලං වෙනකොට ඒගොල්ලෝ ඔක්කොම විසිරලා යනවා. ඊළඟට තව සමහර තැන්වල කැලෝටස් ලියෝලැපිස් කියන මේ දුර්ලභ කටුස්ස. ඒක වලහෙක් ලැබපු බව පේන්න තියෙන ගස්පෙන. ගඟෙන් එහා පැත්තේ ගමකය විසිදැලකින් මාළු වල්ලයි. හැබැයි විසිදැලෙන් විතරක් නෙමෙයි. සමහරු ඩයිනමයිට් දාන්නත් මාළු වැල්ලුවා. ඒ වගේම මේ දුර්ලභ වනාන්තරයටත් කැලෑ පාළුවන්ගෙන් මී පැණි හොයන අයගෙන් හානි වෙච්ච අවස්ථා තිබුණා. වනාන්තරයේ එක තැනක ඉඳලා බැලුවාම මෙන්න මෙහෙම පාරක් වගේ දෙයක් තියෙනවා ගඟට. ඒකේ උඩ හරියේ මෙන්න මේ වගේ සටහන් ටිකක් තියෙනවා. ඒ කිඹුලෙකුගේ ගෙදර දොරකට අර පාර එයා ගඟට යන පාර. ඔරකුතු රටාවේ හැටියට ටිකක් ලොකු කිඹුලෙක්. මට
මට මෙහෙම දෙයක් හම්බුනේ පළවෙනි වතාවට. ඒ නිසා මට මේක ටිකක් වැඩිපුර පරීක්ෂා කරන්න ඕනේ වුණා. හැබැයි මගෙත් එක්ක හිටපු අසේල මල්ලි සෑහෙන අවවාද කළා. පස්සේ උඩ ඉඳන් සෑහෙන හොඳට පරීක්ෂා කරලා බලලා කිඹුලා නෑ කියලා සෑහෙන ෂුවර් කරගෙන තමයි පහළට ගිහින් මේ පින්තූර ගත්තේ. හැබැයි කිඹුලා නෑ කියලා හිතුවට කිඹුලා සමහර විට ගුහාවේ ටිකක් ඇතුළට වෙන්න හිටියා වෙන්නත් පුළුවන්. වැඩි වෙලා හරි එයා ඒ විදිහට ඉඳලා කඩා පැන්නා නම් මේ කතාව මේක වැඩි වෙනස් වෙන්නත් තිබුණා. එක දවසක ඔහුම ගංගාධාර වනාන්තරයේ සමීක්ෂණ කරලා අපි ආපහු යනකොට අපිට ඇහෙනවා ගස් කපන සද්දයක්. එතකොට අසේල මල්ලි ගාමිණී මමයි හිටියේ. ගාමිණීට ඕනේ වුණා මේ මිනිස්සයා අත්අඩංගුවට ගන්න. ටිකෙන් ටික ලඟ වෙනකොට දැන් අපිට කටහඬවලුත් ඇහෙනවා. තාම කට්ටියව පේන්නේ නැහැ. ගාමිණී ප්ලෑන් එක කිව්වා කියලා එකපාරටම උඩට වෙඩි තියාගෙන කෑ ගහගෙන දුවගෙන ගියා. එතන 3 දෙනෙක් හිටියා. දෙන්නෙක් පැනලා ගියා. එක්කෙනෙක් අල්ලගත්තා. ඉඩිතර වනජීවී නිලධාරියෙකුගේ කැපවීම රියල් ලයිෆ් සිටුේෂන් එකකදී දකින්න අවස්ථාව හම්බ වුණා. ඒක ලේසියෙන් හම්බ වෙන දෙයක් නෙමෙයි. ඉතින් සාමාන්‍ය සංචාරයකදී වාහනයක නැගලා වනෝද්‍යානයේ පාරවල් දිගේ ගියාම දකින්න හම්බ වෙන වස්ගමුවේ ඇතුලේ තියෙන්නේ ඔන්න ඔය වගේ කතාවක්. මේ විඩියෝ එකේ කියවෙන වස්ගමුව වනෝද්‍යානයේ සමීක්ෂණ කරපු පිරිස සම්බන්ධීකරණය කළේ විවෘත විශ්වවිද්‍යාලයේ මගේ ප්‍රධානයා වෙච්ච ආචාර්ය කාලිංග පද්මලාන. ගුරුළු අධ්‍යයන කණ්ඩායම කොළඹ විශ්වවිද්‍යාලයේ මහාචාර්ය දේවක වීරකෝන්ගේ නායකත්වයෙන් ධම්මිත්‍ර සමරසිංහ, චන්දන අසේල සහ පසු කාලේ රාහුල පෙරේරාගෙනුත් සමන්විත වුණා. මම මේ සමීක්ෂණයේ හිටපු කාලෙදී අපේ ආරක්ෂාව සඳහා අපිත් එක්ක කැලේ ඇවිද්දේ වනජීවි දෙපාර්තමේන්තුවේ ගාමිණී, වියරත්න, සම්පත් සහ තවත් එක් මහත්මයෙක්. සමාවෙන්න මට මේ මහත්මයාගේ නම මතක නැහැ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලා සතුටක් ලැබුවා නම් ඒ කියන්නේ කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.